විසසර්බස් channel එකකින් අපි හැමදාම උත්සාහ කරන්නේ ඔබේ ව්‍යාපාරයට එන ගනුදෙනු කරුවෙක්. එහෙම නැත්නම් ඔබට පළවෙනියට මුණ ගැහෙන ගනුදෙනු කරුවා තවදුරටත් ව්‍යාපාරේ තියාගන්නේ කොහොමද කියන කතා කරන්නේ. ඉතින් මේකෙදි අපි ගොඩක් දෙනෙක් භාවිතා කරන ක්‍රමයක් තමයි මේ දුරකථනය කියන එහෙම නැත්නම් ටෙලිෆෝන් එක කියලා කියන්නේ. ඉතින් ටෙලිෆෝන් එකෙන් තමයි අපිට පළවෙනි කෝල් එකෙන් තමයි මේ කස්ටමර්ගේ ඇටෙන්ෂන් එක එහෙම නැත්නම් කස්ටමර් අපිට සම්බන්ධ වෙන්නේ අපේ ස්ථානෙට එන්නේ නැතුව. විශේෂයෙන්ම කොවිඩ් වසංගතයත් එක්ක බොහෝ දෙනෙක් අද දුරකථන මාර්ගයෙන් තමයි ඔබේ ව්‍යාපාරය ගැන විමසීමක් කරන්නේ. ඉතින් එහෙම විමසීමක් කරනකොට විශේෂයෙන් මේ ෆෝන් කෝල් එකේදී ඔබ කොහොමද හරියටම කස්ටමර්ව තියාගන්නේ? එහෙම නැත්නම් කස්ටමර් හැපි කරන්නේ කොහොමද? එහෙම නැත්නම් කස්ටමර් තවදුරටත් ඔබේ සේවාව ලබා ගන්න මොනවද අනුගමනය කරන්න ඕන කියන කරුණු හයක් තමයි අද දවසේදී කතා කරන්නේ. ඉතින් මේක ඉතාම වැදගත් වෙයි කියලා හිතනවා. මොකද ඔයාගේ බිස්නස් එක වෙනස් කරන්න පුළුවන් මෙන්න මේ කරුණු හය දැනගෙන හිටියොත්. ඉතින් මේ කරුණු හය ගැන කතා කරන්න කලින් මම තව දෙයක් කියන්න ඕන. ගොඩක් ව්‍යාපාරවල විශේෂයෙන් මම කතා කරන්න වැඩිපුරම SME සෙක්ටර් ගැන, සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකවෙක් වන ඔබ සමහර වෙලාවට මේ ෆෝන් කෝල් එකට ලොකු ඇටෙන්ෂන් එකක් දෙන්න ඇති වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට විශාල ආයතනයක් වගේ ඔබට කෝල් සෙන්ටර් එකක් මේක ආන්සර් කරන්න වෙන කෙනෙක් එහෙම නැති වෙන්න පුළුවන්. ඒක ගැටලුවක් නෑ. නමුත් ඒ නෑ ඇමතුමට ඔබ දෙන පිළිතුර අඩුව තමයි මේ පරිභෝගිකව තවදුරටත් ඔබත් එක්ක ඉන්නවද කියන කාරණාව තීරණය කරන්නේ. ඉතින් මේකේ පළවෙනිම කාරණාව තමයි ඔබට ෆෝන් කෝල් එකක් එහෙම නැත්නම් ඔබට කස්ටමර් කෙනෙක්ගෙන් කෝල් එකක් ආවම පළවෙනිම දේ තමයි ඔබ හරියට ඔවුන්ට ග්‍රීටින් එකක් කියලා කියනවා. එහෙම නැත්නම් ඔබ පිළිගැනීමක් කරන්න ඕනේ. ඉතින් මේක ඔබට කියන්න පුළුවන් ඔබේ ආයතනයේ නම සඳහන් කරලා ආයතනය වෙනුවෙන් සාදරයෙන් පිළිගන්නවා. එහෙම නැත්නම් ගුඩ් මෝර්නින් මේ වගේ දෙයකින් හොඳ ග්‍රීටින් එකකින් පටන් ගන්න පුළුවන්. පළවෙනිම කාරණාව තමයි ඔවුන් අහන ප්‍රශ්නයට ඔබ කෙලින්ම අපි කියනවා ඒ අදාළ අංශයට යොමු කිරීමක් කරන්න ඕන. එහෙම නැත්නම් අදාළ දේ ගැන කතා කරන්න ඕන. උදාහරණයක් විදිහට කතා කරොත් අපි හිතමු ඔබ යම්කිසි භාණ්ඩයක් භාණ්ඩ ගණනාවක් විකුණනවා. ඔවුන් එක් භාණ්ඩයක් ගැන අහනවා නම් අන්න ඒ භාණ්ඩය සම්බන්ධයෙන් ඔබ නිසි පිළිතුරු එහෙම නැත්නම් ඒ සම්බන්ධ විස්තරය ලබා දෙන්න ඕන. ඉතින් සමහරట్లాට ඔබ කියන්න පුළුවන් මේ සම්බන්ධව වෙනම එක්සිකියුටිව් කෙනෙක් එහෙම නැත්නම් වෙනම කෙනෙක් ඉන්නවා නම් අපි කියන්න නරකයි. ඔහුගේ නම්බර් එක දෙන්නම් මේකට කතා කරන්න කියන නේ. මොකද පාරිභෝගිකයට අපි කරන්න ඕන. ඇත්තටම අපි තමයි පාරිභෝගිකයට නැවත ඇමතුමක් ගන්න ඕන. මෙන්න මේ ක්‍රියාවලිය හරහා පාරිභෝගිකයට ලොකු විශ්වාසයක් හැදෙනවා. අපි කොහොමද අපේ සර්විස් එක දෙන්නේ? එහෙම නැත්නම් අපි කොච්චර දුරට මේ පාරිභෝගිකයත් එක්ක සම්බන්ධ වෙනවද කියන කාරණාව. ඒ කියන්නේ පළවෙනිම කාරණාව තමයි ඔවුන් අහන ප්‍රශ්නයට හරිම ආකාරය කියන්නේ ඔවුන්ගේ ගැටලුවට නිසි විදිහට පිළිතුරක් ලබා දෙන එක. ඉතින් මේකෙදි ඔබේ සේවාවන් ගණනාවක් තියෙනවා නම් ඒ එක් එක් සේවාවට වෙන වෙන පුද්ගලයන් ඉන්නවා නම් අදාළ පුද්ගලයාව ඩිරෙක්ට් කරන එක තමයි ඔබ අනිවාර්යයෙන්ම පළවෙනියටම කරන්න ඕන. ඉතින් දුරකථන ඇමතුමහරහා පාරිභෝගිකයන් ආකර්ෂණය කරගන්න කොට දෙවෙනි කාරණාව විදිහට මතක තියාගන්න ඕන මේ වේටින් ටයිම් එක අඩු කරන්න ඕන. වේටින් ටයිම් එක අඩු කරනවා කියලා කියන්නේ අපි කස්ටමර් කෙනෙක් අපිට දුරකථන ඇමතුමක් ලබා දුන්නාම ඔවුන් කැමති නැහැ විනාඩි 10ක් 15ක් අපේ දුරකථනයේ සම්බන්ධ වෙනකන් ඉන්න. එහෙම නැත්නම් අපිට ඇසිස්ටන්ට් කෙනෙක් එහෙම නැත්නම් මේ පැත්තෙන් කෙනෙක් සම්බන්ධ වෙනකන් ඉන්න. ඉතින් මේ සම්බන්ධයෙන් ඔබ වැඩි අවධානයක් යොමු කරන්න ඕන. විශේෂයෙන්ම ලංකාවේ ටෙලිකමියුනිකේෂන්ස් ආයතන ගත්තොත් මේ ගොඩක් ආයතනවල ලොකු ලීඩ් ටයිම් එකක්, ඒ කියන්නේ වැඩි වෙලාවක් අපි ඔය දුරකථන ඇමතුමේ රඳවලා තියෙනවා. හැබැයි ඕන එකට විවිධ ක්‍රියාමාර්ග ගන්න තියෙනවා. සෙල්ෆ් ඩයලින් ඔප්ෂන්, එහෙම නැත්නම් කෝල් බෑක් ඔප්ෂන්, මේ වගේ ගණනාවක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් කුඩා ව්‍යාපාරිකයෙක් වෙන ඔබට මේ දේවල් මුලින්ම කරන්න බැරි වෙයි. ඒ නිසා ඔබ කරන්න ඕන මේ දුරකථන ඇමතුමක් ආපු සැනින් මේකට පිළිතුරු දෙන්න ටීම් එකක්, එහෙම නැත්නම් ඔබට කරන්න තනියෙන් කරන්න අමාරු නම් මේ සඳ වෙනම කෙනෙක් යොදවලා තියන්න ඕනේ. මොකද මේක ඉතාම වැදගත්. අපේ දුරකථනයට අපි පිළිතුරු දෙන්නේ නැති වුණොත් අපේ ගනුදෙනු කරවන්න අපෙන් ගිලිහියන්න අවස්ථාව වැඩි. ඉතින් මේකදී ඔබට භාවිතා කරන්න පුළුවන් WhatsApp වගේ භාවිතා කරනවා නම් අපි හිතමු ඔබ යම් කිසි අවස්ථාවක ඔබට පිළිතුරු දෙන්න මේ හැකියාව නැත්නම් අපිට පුළුවන් WhatsApp එකෙන්ම away message එකක් දාන්න. ඉතින් මේ message එකෙන් ඔවුන් දැනුවත් වෙනවා මේ අවස්ථාවේදී මොවුන් නැහැ කියන එක. එහෙම නැත්නම් අපි පුළුවන් තරම් මේ කස්ටමර් වේට් කරන්න නැතුව, එහෙම නැත්නම් ගොඩක් වෙලා තියාගන්න නැතුව අවශ්‍ය දේට උත්තරේ දෙන්න ඕන. ඒ වගේම තමයි මේ උත්තර දෙනකොට තවත් දෙයක් ඔබ ඉතාම වැදගත් මේ කාරණාවෙදී මට මතක් වෙච්ච දෙයක් තමයි විශේෂයෙන්ම දුරකථන ඇමතුමක් කෙනෙකුට සමහර කට්ටිය විශාල වශයෙන් තොරතුරු ඔබෙන් ලබා ගන්න උත්සාහ කරන අවස්ථා තියෙනවා. ඉතින් මේ වගේ වෙලාවෙදී අවශ්‍ය කාරණාව වැඩි වෙලාවක් ගන්න නැතුව ඉදිරිපත් කරන එක තමයි ඉතාම වැදගත් වෙන්නේ. තුන්වෙනි කාරණාව තමයි විශේෂයෙන්ම දුරකථන ඇමතුමක් දෙනකොට අපි පර්සනලයිස් වෙන්න ඕන කියලා කියනවා. එහෙම නැත්නම් අපි පෞද්ගලිකත්වයට, එහෙම නැත්නම් මේ ඔබ දුරකථන හැම වෙලාවෙම අපි ගොඩක් වෙලාවට මේ දුරකථන ඇමතුමක් ආවට පස්සේ අපි උත්සාහ ගන්න ඕන, අපි තේරුම් ගන්න බලන්න ඕන අපේ අනිත් පැත්ත ඉන්නේ හියුමන් බීන් කෙනෙක්, මනුස්සෙක්. ඔහු අපේ සේවාව තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔහුගේ හැඟීම් වලට ඔබට කතා කරන්න පුළුවන් නම් මේක ඉතාම දක්ෂතාවයක්. ඉතින් අපි ගොඩක් වෙලාවට දැකලා තියෙනවා විශේෂයෙන්ම අපි දුරකථන සංවාදය යනතුරු මම උදාහරණයක් කියන්නම්. අපි හිතමුකෝ යම්කිසි හඬක් ඇහෙනවා එහා පැත්තෙන්. සමහර වෙලාවට පොඩි ළමයෙක් කෑ ගන්න වගේ සද්දයක්. ඔබට සමහරලාට ඒ වගේ වෙලාවකදී තහන
කරන්න පුළුවන් පොඩි ළමෙක් ඉන්නව නේද කොහොමද කියලා ඔබ ඒ ගැන යම් දෙයක් කතා කරු සමහර වෙලාවට මේ පාරිභෝගිකයා ඔබට ඊටාම ආකර්ෂණය වෙන්න පුළුවන් හැබැයි ඉතින් මේක හැම වෙලාවෙම භාවිතා කරන්න ලෑස්ති වෙන්න එපා ඔබට අවස්ථාව තේරෙනවා මේ අවස්ථාවත් එක්ක මේ දේ ගැන කතා කරන්න ඕනේ ඉතින් විශේෂයෙන්ම අපි දැකලා තියෙනවා විශේෂයෙන්ම ඉන්ෂුරන්ස් ෆීල්ඩ් එකේ ඉන්න අය ගොඩක් වෙලාවට මේ සම්බන්ධව ක්‍රමවේද අනුගමනය කරනවා විශේෂයෙන්ම ඩිස්කෂන් එකදී එතකොට ගොඩක් වෙලාවට පාරිභෝගිකයා ඔබ නොදැනුවත්වම එහෙම නැත්නම් ඔබේ ව්‍යාපාරයට ආකර්ෂණය වෙනවා මොකද ඔවුන් අපි බලාපොරොත්තු වෙන හැම වෙලාවෙම අපි තේරුම් ගන්න ඕනේ හියුමන් බීන් කෙනෙක් තමයි එහා පැත්තේ ඉන්නේ. ඉතින් ඔහුට අපේ උපරිම සේවාවක් දෙන්න ඔවුන්ගේ පෞද්ගලිකත්වයට ඔවුන්ට කොහොමද අපි උදව් කරන්නේ? මෙන්න මෙතෙන් යන පුළුවන් නම් ඔබේ සේවාවට අනිවාර්යෙන් ආකර්ෂණය වෙනවා. ඒ නිසා ඔබේ භාණ්ඩෙම විකුණන්න උත්සාහ කරනවට වඩා ඔවුන්ගේ අවශ්‍යතාවය හරියට තේරුම් අරගෙන ඒ කියන්නේ ඔබේ දුරකථන ඇමතුම ඇතුළත ඔබට මේ දේවල් කරන්න පුළුවන් විශේෂයෙන්ම ඔබ දුරකථන ඇමතුමේදී ඔබ කොතරම් හොඳට ප්‍රතිචාර දක්වනවද සමහරලාට සිනහමුසු මුහුණෙන් කතා කරන එකම එක දෙයක් වෙන්න පුළුවන් මොකද සමහරලාට අපි දැකලා තියෙනවා කෝල් එකක් ආපු වෙලාවෙම සමහර විස්තර ගන්නකොට අනිත් පැත්තට ලොකු ප්‍රතිචාරයක් ලබා දෙන්නේ නැති අවස්ථාවලදී මේ කෝල් එක ගන්න පුද්ගලයාට ඔබ ගැන තියෙන විශ්වාසය නැති වෙලා යනවා ඉතින් හොඳට ප්‍රසන්ට් කතා කරන එක ඒ වගේම ඔබ හොඳට හැමුම්කම් දෙන එක තුන්වෙනි කාරණා විදිහට මේ ක්‍රමවේදයත් අනුගමනය කරන්න ඊළඟ කාරණාව තමයි විශේෂයෙන්ම දුරකථන ඇමතුමේදී ඔබ පොසිටිව් අප්‍රෝච් එකක් වෙන්න ඕනේ කියලා කියනවා මේ පොසිටිව් අප්‍රෝච් කියලා කියන්නේ අපි ගොඩක් වෙලාවට දැකලා තියෙනවා සමහරලාට අපිට කෝල් එක වේට් කරන්න උනොත් එහෙම sorry for the delaying replying එහෙම නැත්නම් අපි සමාව ඉල්ලනවා අපි ගොඩක් වෙලාවට මේකට එහෙම නැත්නම් වැඩි වෙලාවක් මේක ගත කියලා ඉතින් මේකම අපිට කියන්න පුළුවන් sorry කියන්නේ නැතුව ඔබේ ඉවසීම මම ඉතාම අගය කරනවා I really appreciate your patience කියලා වගේ වචනයක් භාවිතා කරා නම් මේක තමයි පොසිටිව් අප්‍රෝච් එක සමහරලාට ඔබෙන් අහන භාණ්ඩ වර්ගය ඔබට නැති වෙන්න පුළුවන් එතකොට අපි කියන්නේ අපි භාණ්ඩ වර්ගය නැහැ කියන්නේ නැතුව අපි කියනවා අපිට වෙනත් ඔබට වෙන විදිහකින් ඔබට කොහොමද දෙන්න පුළුවන් මෙන්න මේ භාණ්ඩ වර්ග තමයි අපිට තියෙන්නේ මෙන්න මේ පොසිටිව් අප්‍රෝච් එක ඉතාම වැදගත් මොකද අපි හිතන් ඉන්නේ අපිට එන්න පළවෙනි කෝල් එකෙම අපි හිතමු යම්කිසි භාණ්ඩ වර්ගයක් ඇහුවොත් එහෙනම් ඒ භාණ්ඩ වර්ගය නැත්තම් අපි කියලා මේ භාණ්ඩ වර්ගය නැහැ කිව්වොත් ගමන් එතනින් එහාට ඔවුන් අහන්න තියෙන දෙයක් අහන්නෙත් නැහැ නමුත් අපිට මේක අප්‍රෝච් එක වෙනස් කරන්න පුළුවන් ඒ භාණ්ඩ වර්ගය නම් තිබුණා හැබැයි ඒක මෙන්න මේ වගේ ගැටලුවක් දෙනවා හැබැයි මේ ඔබට ගැළපෙන මෙන්න මෙහෙම භාණ්ඩ වර්ග තියෙනවා කියලා අපිට කියන්න පුළුවන් මේක අපි කියනවා පොසිටිව් අප්‍රෝච් එක මොකද මේ කෝල් එකකදී පොසිටිව් අප්‍රෝච් එක කියන එක ගොඩක්ම වැදගත් මොකද ඔබ සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෙක් නම් අද ඉඳලා බලන්න මේ ක්‍රමය උත්සාහය කරලා එහෙම නැත්නම් මේ පොසිටිව් අප්‍රෝච් එක උත්සාහ කරලා බලන්න අනිවාර්යයෙන්ම ඔබේ ව්‍යාපාරේ ලොකු වෙනසක් වෙනවා. පස්වෙනි කාරණාව තමයි ඔබ ටෙලිෆෝන් කන්වර්සේෂන් එකදී හිම නැත්නම් දුරකථන ඇමතුමකදී ඔබ ඇක්ටිව් ලිස්නර් කෙනෙක් වෙන්න ඕන. ඔබ ව්‍යාපාරිකයන ඔබේ භාණ්ඩ ගැන කියනවට වඩා ඔබ හොඳින් සවන් දෙන්න ඕන පාරිභෝගිකයාගේ අවශ්‍යතාවය මොකක්ද? ඒ වගේම තමයි ඔබට නම මතක තියාගන්න පුළුවන් නම් මෙන්න මේ නම ඔබ ආමන්ත්‍රණය කරන්න පුළුවන් නම් මොකද පුද්ගලික ලෝකේ වැඩිපුරම කැමති තමන්ගේ නමෙන් ආමන්ත්‍රණය කරනවා. මෙන්න මේ රහස ඔබට භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් සර් මැඩම් වගේ වචන භාවිතා කරන්න පුළුවන්. මොකද පාරිභෝගිකයෙකුට අපි තාම ඉහළ විදියට සලකන ඕනේ. ඉතින් මේකත් එක්ක තමයි අපිට මේ ගොළු ආකර්ෂණය වෙන්නේ. ඉතින් මේ නම මතක තියාගන්න පුළුවන් නම් ඒ වගේම තමයි ඔබ ඇක්ටිව් ලිස්නින් කියලා කියන්නේ. ඔබ අවසාන වශයෙන් පුළුවන් නම් රීකැප් කරන්න. සර් මෙන්න මේ විදිහ තමයි ඕඩර් එක දුන්නේ. මෙන්න මේකයි මෙන්න මේ විදිහට තමයි ඔබේ ඕඩර් එක දුන්නේ. මේක මේ දවස්වලදී අපි සප්ලයි කරන්න ඕනේ. මෙන්න මේ විදිහට රීකැප් කරන්න පුළුවන් නම් මේක ගොඩක් වටිනවා. එතකොට මේ පාරිභෝගිකයාට ඔබ ගැන තියෙන විශ්වාසය වැඩි වෙනවා. ඉතින් මේ ක්‍රමෙත් අනුගමනය කරන්න බලන්න. විශේෂයෙන්ම ඔබ ඇක්ටිව් ලිස්නර් කෙනෙක් හොඳින් මේකට සවන් දෙන්න. ඔගේ නම කියලා ආමන්ත්‍රණය කරන්න. ඒ වගේම අවසාන වශයෙන් කෝල් එක එන් කරන්න කලින් ඔබ කියපු දේ සමරි එකක් දෙන්න බලන්න. මේකත් ඉතාම සාර්ථක ක්‍රමවේදයක් වෙයි. ඔබේ ටෙලිෆෝන් කන්වර්සේෂන් එකෙන් පස්සේ ඔබ හිතපු පාරිභෝගිකයා ඔබේ අනිවාර්ය එහෙම නැත්නම් ඔබ කතා කරපු පාරිභෝගිකයා ඔබේ සේවාවක් අනිවාර්යයෙන්ම ලබා ගන්න පුළුවන්. අවසාන ක්‍රමය එහෙම නැත්නම් 6 වෙනි ක්‍රමවේදය විදිහට අපිට භාවිත කරන්න පුළුවන්. අපි කියනවා ඇඩිෂනල් ෆලෝ අප් කියලා. සමහරවිට මේ දුරකථන ඇමතුමෙන් ඔබෙන් අහන දේ පළවෙනි වතාවේ ඔබට ඉටු කරන්න බැරි වෙයි. සමහරවිට ඔබ තියෙන ඒ කියන්නේ යම්කිසි භාණ්ඩයක් හෝ සේවාවක් ගැන අහනවා නම් මේ සම්බන්ධව ඔබ නොදැනුවත් වෙලාවෙන් තියෙන්නත් පුළුවන්. මේ වගේ වෙලාවෙදී අපි කරන්න ඕන නැවතත් අර පාරිභෝගිකයාට අපි ඇමතුමක් ගන්න ඕන. මෙන්න මේ ඇඩිෂනල් ෆලෝ අප් එක. එහෙම නැත්නම් ඕන් වැඩි විස්තර අහනවා. ඔබට මේ අවස්ථාවේදී විස්තර දෙන්න බැරි වුණොත් නැවතත් ඒ ගැන විස්තර හොයාගෙන ඔබ ඇමතුම දෙන්න ඕන. සමහර වෙලාවට මේ ඉතාම පොඩි දෙයක් වෙන්න පුළුවන් ඔබෙන් විමසීමක් කරන්නේ. හැබැයි මේ පොඩි දේ ගැන ලොකු අවධානයක් යොමු කරන්න. මොකද ඔහු ඔබට මිලියන ගානක ඕඩර් එකක් දෙන්නත් පුළුවන්.
ඊළඟ දවසේදී හැම පාරිභෝගිකයෙක්ම අපිට ඉතාම වැදගත්. ඒ නිසා ඔබේ ව්‍යාපාරයේ තියෙන හැම දුරකතන ඇමතුමකටම ලොකු අවධානයක් යොමු කරන්න, ඒ සම්බන්ධයෙන් විශේෂයෙන්ම එන පිළිතුරු ගැන වැඩි අවධානයක් යොමු කරන්න, ඔවුන්ගේ ෆීඩ්බැක් එක ගන්න. සමහර වෙලාවට ඔවුන් මේ දුරකතන ඇමතුම නිසාම ඔබේ ව්‍යාපාරයට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අවසාන වශයෙන් ඔබ මේ විදියට සම්බන්ධ කරගත්ත පස්සේ පාරිභෝගිකයෙක් විදිහට ඔවුන් ඔබේ ව්‍යාපාරයට ඇතුළු වුණා නම් ඔබට පස්සේ ෆීඩ්බැක් එකක් විදිහට ගන්න පුළුවන්. අපේ දුරකතන ඇමතුම් කොහොමද, ඔබ සන්තෝෂ වෙනවද, අපි මොනවද ඉම්ප්‍රූව් කරන්න පුළුවන්, මෙන්න මේ දේවල් ගැනත් ඉදිරියේදී කස්ටමර්ස් එක්ක කතා කරන්න පළවෙනි ඇමතුමේ දින වෙයි. ඊට පස්සේ කරගන්න පුළුවන්. ඉතින් දුරකතන ඇමතුමක්කින් ඔබේ ව්‍යාපාරයට පාරිභෝගිකයන් ආකර්ෂණය කරගන්න පුළුවන් මෙන්න මේ ක්‍රම 6 අනුගමනය කරන්න කියලා ආරාධනා කරනවා. මොකද මේ ක්‍රම ටික අනුගමනය කරොත් අනිවාර්යයෙන්ම ඔබේ SME ව්‍යාපාරය, එහෙම නැත්නම් කුඩා ව්‍යාපාරය විශාල තැනකට අරගෙන එන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද දවසේදී ඔබට යම් කිසි දැනුමක් එන්න ඇති, විශේෂයෙන්ම දුරකථන ඇමතුමක් කරා ඔබේ ව්‍යාපාරය සම්පූර්ණයෙන් වෙනස් කරන්නේ කොහොමද කියන කාරණාව. ඉතින් මතක තියාගන්න, මේ දුරකථන ඇමතුමකින් ඔබේ ව්‍යාපාරය වටන්නත් පුළුවන්. ඒක නිසා මේකට ලොකු අවධානයක් යොමු කරන්න. මේ අවධානය යොමු කිරීමත් එක්ක ඔබේ ව්‍යාපාරයේ දිශා නැති, එහෙම නැත්නම් යන ගමන් මඟ වෙනස් කරගන්න පුළුවන් වේ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙනවා කියලා හිතනවා නම් ෂෙයා කරන්න. ඒ වගේම අපි YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම අපි මේ වෙනකොට Instagram, Facebook, ඒ වගේම LinkedIn, ඒ වගේම අලුතින්ම Telegram සහ Clubhouse එකෙත් අපි දැනට ඉන්නවා. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙමනම් තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉතා ඉක්මනින් හමු වෙමු.